සුබ සන්ධ්‍යාවක් වේවා තාම කට්ටිය තාම ලොග් වෙලා නැහැ අද අමතර දවසක් ඉඳ සමහර විට දැකලා නැද්ද කොහොමද කියලා දන්නේ නැහැ බලමු අපි ඔව් ඉන්න කට්ටියත් මොකද කැමරා ඔෆ් කරගිරු කැමරා ටික ඔන් කරගත්ත ඒ අපි තාලෙට කවි ලියමින් ඉන්නේ ලා කියනකොටම විදුලිය ලෙෆ්ට් ඉතින් ඔයාලට විදුලිය නැතුනොත් අංගමතුර කතෙන් හරි ඉන්න පුළුවන් මට විදුලිය නැතුනොත් ඔක්කොටම සෝරි अरे बल मुकद अरे पटंगम अनीता कैमरा ऑन कर कैमरा ऑन कर अरे लास्ट सर हाँ रूम में गैस करा ना पेन ना दिखे ताम दाह तुनाई ताम दाह तुनाई හතරයි अरे आप करमे हिट पो अभ्यास अंदर करे ना मैकोन कर अरे मैकोन कर दू अभी जाए ना पानी करा देवल अभी सहन देवल करा हरे मैं आप कवि संपूर्ण कर ओ पद उपटी को मुख्यान फुलवांग में याद
കൗതി യുക്രൈൻ റഷ്യൻ യുദ്ധ ആരംഭം യുക്രൈനി റഷ്യ യുദ്ധ ഹരി മുക്കാക്കറി മീ തരാത്തി വിലദീന പറഞ്ഞ തറ മേ കായക്കത് ഇഹാന്ന എക്ക കൗരുവാരി മീ കൗദ അപ്പേ തരിന്ത് പടി തരാത്തി വിലദീന ഇഹാന്ന എക്ക ഇഹാൻ കേന ഇഹാൻ ഒരു പത്ര മുക്കതാത്ത കറണ്ട കേപ്പോത വൈനോദ മുക്ക തത്തി നേഷ അബിടെ ഉദയ കപല ദവൾട എന്നോ ഇടവശ ഹൈ ദാൻ റേ കപന ഹാസട ഓ ഏക തമ ഇഹാൻ മൂണ പട പെന്നാണ് വാ പെന്നാണ് മൂണ ക്യാമറ ഓൺ തരിന്ത് ക്യാമറ ഓഫ് കരകണ കത ഫോട്ടോ ഏക ദാഗന ഇന്ന ലസ്സനായി കില ഹിതാഗന നേഷ മൻ തേസന്തി അറിയണ അപ്പൊ അറ ഈ കരപ്പെട്ട സമ്പൂർണ്ണ കരയനാണേ ഇത് കരാത് അപ്പിട്ട് സിംഹല വല വിഭാഗ അനിവാര്യം ലിയാണ്ടോ හරි මම පොඩ මතක් කරන්න පරණ 6 වස් සෝරි 7 වසර පාඩම් ටිකක් පොඩ මතක් කරලා දෙන්න බලමු අරක ඉවර කරලා ඉමුද අපි හා සර් හරි ඔයිට වඩා කට්ටිය නේ ගන්න නෑනේ මම ඉලක්කට පුදුම ස්ලෝ එකක් තියෙනවා ൂളി കരകന ഭൂളി കരകിനവാ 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 കരകിനോ കരകിനോ സല്ല പൊളേ കണ്ടു ഒവെന്നാണ് മറ്റേ നേരത്ത മങ്ങല്ല പൊളേ കാണോ ആരി ആ അയ്യാനേ ഒരാ മറ്റ നീ അത് വതെന്നേ ഗിരിഗിരി പോലെ എന്നോ ഇക് අර කවි පදරික සම්පූර්ණ කරාද නෑ නේද ඔව් මම සම්පූර්ණ කරා මේ පළවෙනි කවිය එකයිද සර් අපිට අද අලුත් අච්චු පොත් හම්බුණා. ඇත්තටම? ඔව් සර්. සර් අපිට ලබ්බ පරණේ වුණේ දුන්නේ. ඒ කියන්නේ මොකද්ද? අපිට නම් සර් ඔක්කොම පොත් අලුත්. මොකද්ද ලබ්බ පරණේ වුණේ? සර් පිටු නෑ. සර් අපිට නම් පරණට දීලා අලුත් පොත්. මම්මේ ඇහුවමයි ඉස්කෝල වලින් ලබු දෙනවා කියලා. මාත් ආසයි ඒ ඉස්කෝලේ ඔයා ගන්න. ඒ ඒ ඒ වටිනා කියන පාසලේ නම කියන්න බලන්න පොඩ්ඩක් චන්දනන්ද අයියෝ චන්දනන්ද ඉස්කෝලේ ලබු දෙනවා දන්නේ රණේ සර් කොහොමද ඒ
हाँ नहीं था ना तो तुम्हारे वकील हम इसको ना मजा करना जरूर है ना नहीं तो अभी तो वारना पता दुन्ना आलस पता कुछ दुन्ना एक कने आना इसको अभी तो सब उपको हम बुने आलू पोत सिंगल पोत देखा दुन्ना अभी तो और पेन आता पेन आ सर अरे एक मिनट एक इवर एक कर कर बोलो आई आई करंट के अंदर काली ये सर लास्ट सेनेट लायन नगर डाला कवि के क्या आई ने कोड में था करंट एक की अरे पाठ हाथ आने तेरे कोतने इंदर ला एक मिनट हाथ दबो सर पाला भी नहीं कभी है पाले में नहीं कहा तू आई मार्त कमेंट मेट का है मंगा दान की दे ओके पाला भी नहीं कभी है दुआ अरे देखा था तुम टाक गाला ये सर कार्टून आड़ का पास का वो स्क्रीन शेयर कर पूर क्या ना स्क्रीन शेयर करें ना सर और क्या ना ऐसे स्क्रीन शेयर करें ना है सर के ने कहावा बांध दिया था ना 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 स्क्रीन शेयर करा ना है ना कार्टून सर बांध दिया था एक बार आकत करें ना इधर ना है और क्या ने बोलो ने में सर है ना होंडा लम्हा फर्स्ट एक कार्ड गेम थी बोल मायोमी किया ललामी हाँ एक ना है ना हमारे माय मिला नहीं था तें वो यहाँ देना वाले नहीं आप तो काम ना इकट्ठा था काम ना रहते අම්මරි කෙල්ලනේ පොල් කටුව ගෙන අතින ඵලය හිඟමනේ කරා දැන් රාගයට ආ ආයෙම ඒකද ඔව් කම්මැලි කොල්ලනේ පොල් කටුව ගෙන අතින ඵලය හිඟමනේ ආස අපිට නෙමෙයිනේ නෑ නෑ කම්මැලි කම්මැලි කොල්ලන්ට කම්මැලි කෙල්ලන්ට ओहो गा हंड नगे गा कोल दस आत वैने आदरी वराय सो किया ना बोलन दवा दान मालकीय मुदु गुने क्यों राय दे ओ सर अरे नीलाटा दिले ने जाले ओलु नेलुम दिले एक आदली ले वर सर देखा देखा ओ टीचर ओ सर हाँ टीचर क्या ना सर लड़के उड़ कमाते हैं टीचर क्या ने देखते हैं एडम किए नहीं टीचर क्या ने किस ट्रेनिंग आते हैं पुरुष ट्रेनिंग आते हैं हरी दा හරි බලමු දැන් තම තමන් හදපු කවියද කට්ටිය අඩුවෙන් ඉන්නේ ඉඳ කියන්නත් පුළුවන් කියමු බාන්න කවුද කියන්නේ ඉස්සලා මං කියන්නේ සර් ඒ මං කියන්නද නම කියන්නද ඉස්සලා ඉස්සලා නම කියන කෙනා තමයි දෙන්නේ ටී ලක්ෂිකා සර් ආ ලක්ෂිකා කියන්නේ ලක්ෂිකා ඕහෝ ගා හඳ නැගේ ගහ කොළ දස අතවැනේ පිනි බින්දු හිමි හිතවැනේ මහවැස්සක් ඇද හැලේ හොඳයි ඊළඟ එක සර් තුලණි කියන්නේ දෙවෙනි එක කියන්න තුලණි ඔවදන් දී මනා රකී දැස මෙනා හැකි පමණින් දෙනා ප්‍රගතිය මුල පියා සර් මං
तुलानी अंतिम पद क्या प्रगति मूल पिया එකත් නායන්නේ ඉවර කරන්න ඕනේ. සර් මං කියන්නද පළවෙනි කාරණේ. නායන්නේ ඉවර කරනවා කියලා හැම පියා කියන එක පිනා කියලා හැම ලියන්නේ. හරි කවුද? කවුද කියන්නේ? සර් මං කියන්නද? මං කියන්නේ කවුද? නමක් නැද්ද? නම නැද්ද? තෙනුරි. ආ නම නැති කියන්නේ නම නැති කියන්නේ හරි කියන්නේ නම නැති. मगे अम्मा दोदट गेन वडाला देवनी काव्य हो गा हंड नगे गह कोल दस अत वेने गसे अतु सेलवे गसे मल सेलवे ඉතින් අර උඩ පද දෙක දිගයි යට පද දෙක කොටයි හරියට අකුරු ගන්න එන්න ලියන්න ඕන සිහින් සිනිඳු පොද වැටේ ආ වැස්ස ගන්න නෙමෙයි මුලන් ගන්න ඉතින් නේ කපට දිග කරන්න ඕනි පද දෙක හරිද ना का तेरी हो इलांगी ले इलांगी ले है वो ना दे हरी वैना काउ दे कम हादवा काउ दे नाम क्या है हंसरा मेरा नाम है हंसरा बोल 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 क्या किया मेरा नाम हंसरा क्या मगे नाम हंसरा तो हिंदी दान चित्रपट बाल हिंदी दान हाँ क्या बोल हंसरा बोल कर पवाला गुण दम दी बदला अकुरत जन गिविला मग पादाई अम्मला ओ दंदी मना तकी देश मेना यह पत गन सलसना गुरु तुमी आई अपे मना ओ हो गा हंड न गई गह कोल दस अत वने गिर विली हंड हम ऐसे वैसक लंग लंग इते किएन बोलंद वदन मलकीय मुदु गुने जले ओलुम दिले कुसुम दिले नटाई मालुरले लंगट वेला නෑ සර් ආ හිටි නැද්ද නෑ සර් චෝට බෝලා පුරු කියන්නේපා අම්මා හිටි නැද්ද බලන වෙච්ච ඇත්ත කවුරු හරි හෙල්ප් එකක් දීලා තියනවා කියලා මට හිතෙනවා නෑ සර් නෑම කියලාද කියන්නේ නෑ හරි එහෙනම් දැන් දැන් ලියන්න සර්ට කවියක් අර සර්ට කවියක් ලියන්න හා हाउद में नाम की हाँ क्यों नाम क्यों हंसरा हरे हाउद किंद मंद को इन वादर द हरी को
හවුද තීන රත්න යහනොත් එහෙමයි සර් යහන් ඔව් සර් නෑ තීන තීනත් දැන්න සර්ට තීනත් දැන්න සර් මම කවදාවත් සර්ලට බනින්නේ මම හොඳ ගුණ යහපත් ළමයි හොඳ ගුණ යහපත් ළමයි ලියපු කවිය ගුණ යහපත් කම කියන්න බලන්න තාම ආදරනවා සර් තාම ආදරනවා හදන්න හදන්න කට්ටු කරන්නට දොර නෑරේ කවි හදන්නට කවි ලියවේ අම්බලවේ පිනා වලංකඳගෙන ඒක බින්ද තිගුණ ඒකට මට පිනා कवि සර් අනේ දැන් කවි හැදුව ඇති ඇති වුණාට ඉතින් කරන්න දෙයක් නැහැ තියෙන ටික හදන්න ඉබේ අභ්‍යාස ඉවර කරන්න ඉබේ නේද තේසන්දි හදලා ඉවරද නැහැ සර් කවුද කිව්වේ ඇති කියලා ජීවිතේ පළවෙනි වතාවට කවියක් හදන්නේ ඒකනේ मामनी कविया कविया अम्मा अनीता पेन अभ्यास तीन नहीं पेन नहीं पेन ना नहीं सर पेन आ सर पेन न्यू वाला कवि है जानी तीता रहने ओ सर ये ना कर अभ्यास है पेन ना अरे මේ තියන්නේ ජනිත් විතරණ කියන මේ මේ ඕගොල්ලන්ගේ වයසට වඩා චුට්ට මේ මේ රූපේ ඉන්නේ කියලා නෙමෙයි මේ තරුණ කවියෙක් ලියපු ලස්සන කවියක්
අල්මාරියේ තිබුණු මගේ බැංකු පොත කෝ ඒක තමයි කවියේ මාතෘකාව හ්ම් පලිගන්න හවසට චීත් චීත්තේට මන් තුරුළු කරගෙන දුවන් යනවා වලන් වැස් මලම් මැස්සට පාන්දර මහා කන්ද නැගලා අම්මා යනකොට දලු කඩන්නට පරක්කු ඉස්කෝලේ කිය කිය පස්ස හේදුවේ ඒකි හනිකට නාය කියනවා තාත්තට දෙව් දත්ව වැහිලා බුදුන්ගෙන් පලි ගන්න හවසට චේත්තට මං තුරුළු කරගෙන දුවන් යනවා වලම් මැස්සට ආන්දර මහා කන්ද නගලා අම්මා යනකොට දලු කඩන්නට පරක්කුයි ඉස්කෝලේ කිය කිය පස්ස හේදුවේ ඒකි හනිකට හරි අහස පොළවට පාත් වෙනකන් අම්මා අම්මා කුස්සියේ හුල් ලද්දි බూరు ඇඳ උඩ බීලා වැටිලා තාත්තා බැන බැන ඉද්දි මල්ලියේ උඹ යන්න හදපන් කියලා කන් දෙක පාළු වෙද්දි අක්කා තෝඩුව දුන්න හින්දායි ගියේ කැම්පස් මං එරන්දි දැන් කවියක් කියන කොච්චර හැඟුම් ලියන්න පුළුවන් කියලා ඉගෙන ගන්න මම කියලා දෙන්න හදන්නේ හරි අහස පොළවට පාත් වෙනකන් අම්මා කුස්සියේ හුල් ලද්දි පාන් කොච්චර ලස්ස අම්මා පොළවට පාත් වෙනකන් සෝරි අහස පොළවට පාත් වෙනකන් අම්මා කුස්සියේ හුල් ලද්දි බూరు ඇඳ උඩ බීලා වැටිලා තාත්තා බැන බැන ඉද්දි මල්ලියේ උඹ යන්න හදපන් කියලා කන් දෙක පාළු වෙද්දි අක්කා තෝඩුව දුන්න හින්දායි ගියේ කැම්පස් මං එරන්දි කිසිම දවසක පාට නොකරපු කෙලෙටේ නිය අග හිර වෙලා තවම ඇති මඩ හේනි වැල්ලක් අතර යන්නට ලොබ වෙලා මහ පොලෙන් අර ගෙවන සොච්චම පැනලා යනකොට බය වෙලා සල්ලි එව්වේ ඒකි මහවැලි ගඟේ යටි බඩ හූරලා දැන් මේ කියන්නේ මල්ලි කෙනෙක් අක්කාගෙන හරිද මල්ලි කැම්පස් යන්න සමත් වෙලා ඉන්නකොට යන්න සල්ලි නැති වුණාම තාත්තා හවසට බේලා ඇවිල්ලා දෙවිදත්ත බුදුන්ගෙන් පලිගන්න හදනවා වගේ අම්මට හොඳටම තඩි බානකොට චීත් මල් චීත්තර තුරුළු වෙලා වලම් මැස්සයට හැංගෙන හැංගිලා අම්මා යන උදේ පාන්දර අවදි වෙලා මහා කන්ද බඩගාලා දලු කඩන පරක්කු ඉස්කෝලේ කිය කිය පස්සේ හේදුවේ කියන්නේ අක්කා තමයි වැසිකිළියට ගියා අක්කා පැත්ත හොදලා පරක්කුයි පරක්කුයි ඉක්මනට ඉස්කෝලේ පාල කියලා එළවා හරි අහස පොළවට පාත් වෙනකන් අම්මා කුස්සියේ හොලා තාත්තා බැන බැන ඉදි තාත්තා කිසිම දෙයක් කරන්නේ නැහැ බීලායිලා බూరు ඇඳ උඩ ඉඳගෙන වැටිලා මල පෙරේතයා පොළේ ගැහුවා වගේ දපනේ දාලා ඉන්නවා හරි මල්ලියේ උඹ යන්න හදපන් කියලා කන් දෙක පාළු වෙද්දි මල්ලි උඹ යන්න ලාස්තියන් කියලා කනේ තිබිච්ච කරාබු දෙක ගලවලා අක්කා තෝඩුව දුන්න හින්දායි ගියේ කැම්පස් එරන්දි අක්කා තෝඩු දෙක විකුණලා තමයි සල්ලි දුන්නේ කාටද මල්ලිට කැම්පස් යන්න තරුණ ගෑනු ළමයි සාමාන්‍යයෙන් තමන්ගේ කන් දෙක පාළු වෙනවට කීයටවත් කැමති නැහැ රත්තරන් වලට හරි මාසයි ආදරේ මල්ලි වෙනුවෙන් පාළු කර කන් දෙක පාළු කරගත්ත කියලා කියන්නේ ඒ අක්කා කොච්චර එක්කෙනෙක් ඒ අක්කා මේ මැරෙනවා මිය යනවා එතකොට මෙයා කසාද බැඳලා ඉන්නේ ඉරන්දි ඒ ඉරන්දි කියන්නේ බැඳලා ඉන්නේ කියන කිසිම දවසක පාට නොකරපු කිලිටි මියාග හිර පොතුවස්ස හිර වෙලා තියෙන මොනවද කිලිටි කිලිටි දූවිලි මොන දූවිලි තවම ඇති මඩ හීනි වැල්ලක් අතර යන්නට ලොබ වෙලා මං අක්කව දාලා අක්ක මට මෙච්චර කරලා තියද්දි මම අක්කව පැත්තකට තියලා මෙහෙට වෙලා ඉන්නවා ඒත් අක්කව දාලා ගියේ නැති හීනි වැලිකට තාමත් නියපොතුවස්ස ඇති කියලා කියන මහපොලෙන් අර ගෙවන සොච්චම පැනලා යනකොට බය වෙලා මහපොලෙන් හම්බෙන්නේ පොඩි ගානයි සල්ලි එව්වේ ඒකේ මහවැලි ගඟේ යටි බඩ ඌරලා එතකොට මල්ලිට සල්ලි වල තියෙන්නේ අක්කා මොනව කරලාද
මොනවා කරලාද ඒවල තියෙන්නේ හ්ම් වැලි ගොඩ දාලා වැලි ගොඩ දාලා වැලි ගොඩ දාලා තමයි ඒවල තියෙන්නේ හරි ඉතින් ඊට පස්සේ කියනවා කෝ දෙන්න මට බැංකු පොත අක්කගේ මිනි පෙට්ටියවත් අරන් දෙන්න මට මේ වෙලාවේ යන්න ඕනි කියලා හරි පස්සේ කාලෙක ඔපීසියේ වැඩ ඔයත් එහෙම හමු වුණා ඇත්තටම මට ගමට යන බස් එක මාස 6 7 වැරදුනා අම්මගේ තෙල් බෙහෙත් එක්කම එයාගේත් කෙස් සුදු වුණා මෙල් බෙලි මලක් ගෙයි ගිනි නිවන්නට කුස්සි මුල්ලේ තැඹුණා පස්සේ කාලයක් ගියාට පස්සේ මෙයා රස්සාවට ගියා ඒ අස්සේ මෙරන්දිත් හම්බ වෙනවා ගමට යන බස් එක මාස 6 7ක් වැරදුනා කියලා කියන්නේ මෙයා ගමට ගියේම නැහැ අම්මගේ තෙල් බෙහෙත් එක්කම එයාගේත් කෙස් සුදු වුණා කඩාගන්න උඹට කලු කැත හිඟන ගෑණි මාව මිනිහෙක් කලේ ඔන්න බැංකු පොත මට දියන් හංගපු තනින් දැන්වත් ගමේ යන්න මගේ අක්කට නිදා ගන්නට ලෑලි පෙට්ටිය අරන් දෙන්න දැන් මෙයා ගමේ යන හින්දා එයාගේ වයිෆ් එයාගේ නෝන බැංකු පොත හංගලා හරි අක්කගේ මලපෙතර මිනිහා මිනි පෙට්ටිය අරන් දෙන්න යනවා කියලා දැනගත්ත නෝන මොකද කරේ බැංකු පොත හංගලා අන්තිමට කියනවා තවත් මොකවත් කියන්න නැවිදින් එපා දත් ටික කඩා ගන්න දැන් නම් මොනවත් කියන්න එපා මෙච්චර දවසක් මං ගෙදර යන්න නේද මට එක එක දේවල් කිව්වා උඹට කළු කැත හිඟන ගෑණි මාව මිනිහෙක් කලේ උන් වාට යා කළු ඇති යා කොට ඇති හැබැයි අක්කා හින්ද තමයි අදම මිනිස්සෙක් කියලා ඉන්න බැංකු පොත මට දියන් හංගපු තනින් දැන්වත් ගමේ යන්න එනිසා මට බැංකු පොත දෙන්න හරි මගේ අක්කට නිදා ගන්නට ලෑලි පෙට්ටිය අරන් දෙන්න. අක්කා කෙනෙක් සහ මල්ලි කෙනෙක් අතර තිබිච්ච බැඳීම සහ ගනුදෙනුව ගැන කවියෙන් ලියපු හැටි. ජනිත් විතාරණගේ කියන කවිය තමයි කියලා යන්නේ. අල්මාරියේ තිබුණ මගේ බැංකු පොතක මාතෘකාව. බලන්න හැඟුම් කියන ඒවා කොච්චර නම් ලස්සනට ලියන්න පුළුවන්. මොකද කියන්නේ ලස්සනයි. දැන් අර කිව්වා නේද කවි ලිව්ව ඇති කියලා මේ බලන්න මේකත් හරි ලස්සන කවියක් මේකල යන්නේ රවි බන්දුචිව රුවන් බන්දුචිව සෝරි පාළු නේරංජනා වැල්ලට දුවල දුවලා යන්න හිතුණත් බලන්න කවිය හිතන විදිය මට ඕනි වාට මේ හිතන විදිය උගන්වන්න සර් කවි කියවන සහ රස විඳින නිසා තමයි ඔයාටත් මේ විදියට කවි මට පෙන්නන්න පුළුවන් සහ මේ සර් එකතු කරලා තියාගෙන ඉන්න කවි හරි දැන් ඔයාලා ලියපු කවි වලට යම් කිසි පෝෂණීය අවස්ථා පෝෂණයක් දෙන්න තමයි මේ හදන්නේ හරි ඔයාලා ලියන කවි මොන වගේ වෙන්න ඕන පාළු නේරං ජනා වැල්ලට දුවල දුවලා යන්න හිතුණත් හැඬු කඳුලෙන් සිටියා ස්ථාලයේ මුල්ලකට වී කන්තකට නොදැනෙන්න කන්තකට පෙම් කළ දෙලඹා දැන් කවුරු ගැනද මේ කියන්නේ සිද්ධාර්ථ කුමාරයා යශෝදරා දේවියයි රාහුල කුමාරයා දාලා කන්ත කස්සයත් එක්ක තමයි යන්නේ සිද්ධාර්ථ කුමාරයා ආදරය කරපු යශෝදරාවයි රාහුල කුමාරයයි දාලා යනවා ඒ වගේම නේරංජනාවෙන් නේරංජනාවෙන් පැන්න කන්ත කස්සයට ප්‍රේම කරපු වෙලබක් ඉඳලා බලන්න කවිය හිතන දේවල් හරිද එයා කියනවා පාළු නේරංජනා වැල්ලට දුවලා දුවලා යන්න හිතුණා කවුද කියන්නේ වෙලබ කියන්නේ බලන්න කොච්චර
කාට හිතන හිතුවේ ඉත කියලා හඬු කඳුල්ලෙන් සිටියා ස්ථාලේ මුල්ලකට වී ඒ වෙලඹ කියනවා මං අඬ අඬ ස්ථාලේ මුල්ලක ස්ථාලේ කියන අශ්ව ඉන්න තැන කන්තකට නොදැනෙන්න කන්තකට පෙන් කළ වෙලඹ කන්තකවත් දන්නේ කන්තකට ආදරය කරපු වෙලඹක් ඉන්න සොයන වායයි කිව් කිසිවක් සොයාගත් දවසක නැවතත් කුමරු සහ දේවිය දකින්නට කොහේ සිටියත් ඒ විසිදුහත් බලන්න කොච්චර ලස්සනද කියලා මේ මේ වෙලඹ කියනවා සොයන වායයි කිව් කිසිවක් සොයාගත් දවසකදී නැවතත් මේ සිද්ධාර්ථ කුමාරයාගේ මොකක් හරි හොයාගන්නවා කියලා හිතාගෙන ඒක දවසක යාට හම්බුනොත් කුමරු සහ දේවි දක්නට කොහේ සිටියත් ඒ විසිදුහත් සිද්ධාර්ථ කුමාරයා එයි දේවියයි කුමරියයි බලන්න सिद्धार्थ कुमार कुमारी बल हुआ ස්ථාලයේ මුල්ලකට වී කන්තකට නොදැනෙන්න කන්තකට පෙන් කළ වෙලඹ බලන්න කවියෝ යන දුර කවියෝ රින්ගන තැන් මොකද හිතන්නේ කවියෝ ගැන ඈ මේ තව එකක් මේක තමයි අවසන් එක සංහිදේ දෙවියන්ගේ පාමුල කඳුල තියලා එන වෙලේ වැව් කොනේ තනි එකා ඉඳලා දියුල් හෙව්වද ඔබේ බඩේ අඳුර ඇදගෙන ඇත්තු ඇවිදින හරිම මූසල මණ්ඩියේ වැවේ දෙවියනි මේ තියෙන්නේ අපි උදේ කෑ වැල් අලේ කාට හරි බලන්න මේක කිව්වට පස්සේ මොකක් ගැනද කියන්නේ කියලා තේරෙනවද කියලා මම ආසයි එහෙම තේරෙනවද කියලා බලලා ඔයාගෙන් අදහසක් ගන්න මේක හරිය ලස්සනම කවියක් අ රහයෝ ඔය ජප කරන්නේ වැදුම් ගෙදරක මන්තරේ පොඩි එකා ස්පියා ගන්න ඇති දකින්නට පෙර කිරි කාලේ හරි බාන කොච්චර ප්‍රබලද කියන්නේ කොච්චර ලස්සන දේවත් කනා වැදිරියෝ එළිය නිවලා ගොලි වෙලා ඇති මගේ පැලේ ගහක් මුදුන්නට හදත් නැගලා බලා ඉන්නවා මරබයි මෙරි සේනක දුව පනින්නට පුතත් එක්කලා මහවනේ මේ කලාව උඹ ඇවිත් ඵලයන් ඉවරයි හරි කාට හරි තේරුණාද මේ කියන්නේ මොකද්ද කියලා අම්මා ගැන හරි ඔන්න බලන්න මම දැන් කියලා දුන්නාම ඔයාට තේරෙයි කොච්චර මේ කවිය ලස්සනයිද කියලා හරිද සංහිඳේ දෙවියන්ගේ පාමුල සංහිඳ කියලා කියන්නේ දෙවියෝ ඉන්න තැන දෙවියන්ගේ පාමුල කඳුළු තියලා එන වෙලේ ඒ කියන්නේ මෙයා දරුවෙක් හම් වෙන්න හිටියේ දෙවියන් ගාවට ගියා ඒ දරුවා හම්බ වෙන නිසා බාරයක් තියන බාරයක් ගැට ගන්න සංහිඳේ දෙවියන්ගේ පාමුල කඳුළු තියන එන වෙලේ දෙවියෝ හම්බ වෙලා එන වෙලේ රව් කොනේ තනි එකා ඉඳලා දියුල් හෙව්වද ඔබේ බඩේ බාන් ලියන ලස්සන තනි එකා තනි එක හරි වැව් කොනේ තනි එක ඉඳලා දියුල් හෙව්වද ඔබේ බඩේ අඳුර ඇදගෙන ඇත්තු ඇවිදින හරිම මූසල මණ්ඩියේ වැවේ දෙවියනි මේ තියන්නේ අපි උදේ කෑ වැල්ලලේ මොකද්ද මේ කියන්නේ කවුද දියුල් හොයන්නේ කවුද දියුල් හොයන්නේ දියුල් කන්නේ කවුද අලි අලි වැව් කොනේ තනි එක තනි අලියා දෙවුල් හෙව්වද ඔබේ බඩේ මොකද්ද කරලා තියෙන්නේ දෙයියන්ට කියලා එනකොට දරු ගැබත් එක්ක එනකොට මගදී අලියට හම්බ වෙලා අලියා පාගලා තියෙන්නේ කොහෙද බඩමයි පාගලා තියෙන්නේ හරි අඳුර ඇදගෙන ඇත්තු ඇවිදින හරිම මූසල මණ්ඩියේ වැවේ දෙවියනි මේ තියෙන්නේ අපි උදේ කෑ වැල් අලේ එතකොට අම්මා උදේ ආහාරයට කාලා ගිහිල්ලා තියෙන්නේ මොකද්ද? වැල්ලලයක්. අලියා පාගපු පාර ඒ උදේ කාපු වැල්ලල ගෙඩියත් මොකද්ද වෙලා තියෙන්නේ? බඩෙන් එළියට බෑ.
රහයි ඔය ජප කරන්නේ වැදුම් ගෙදරක මන්තරේ පොඩි එකා ස්පියා ගන්න නැති දකින්නට පෙර කිරි කාලේ රහයි ඔය කෑ ගහනවා රෑ ඒක හරියට වැදුම් ගෙදරක මන්තරේ වගේ පොඩි එකා ස්පියා ගන්න නැති දකින්නට පෙර කිරි කාලේ තාම ඉපදිලා නැහැ ඉපදින්නත් කලින් අලියාගේ පායට පෑගිලා පොඩි එකා මැරිලා හරි खाना नदीरियो एलिया निवला गुली वेला है ती मगे पहले चुट्टा करी एलिया गेंद हिट अपु एका खाना नदीरियो एलिया निवला है ती दुकट गाहक मुदुनटा हादत नेगला बला इन्ना मर भाई हादत भाई वेला मेरे सेने का दुआ पानी इन्नट पुता देख कला महावने में कला होगा अभी पाले अंकिला अब पच्ची किया तमंगे दारु एक खंबे में नहीं टपु नोना अली एक किसीन पागल देन्ना में कता ना मिया की ताता करेंगे हंगी माँ मोना तरंग लासन अटे कावी ऐटा नागला दिना कोहे बात एहम कता आवक रचने आकपत वचने आकपत कावी आतले में देवाल कावी ऐटे को तो करला कोम अदल लासन अटे कावी ऐटे बतलती है नहीं मुका दही थे लसन එවැනි ලස්සන කවි ලියන්නට මඟ කියලා දෙන්න. හරිද? එතකොට ඔයාට දැන් තියෙන එකම අභියෝගය තමයි ඔයා කිසිම විටක දැන් ওই කවි ලියන එක නවත්තන්න එපා. තාම ඔයාට මේ මම කියපු තරම් විදියේ කවි ලියන්න තාම බැරුව ඇති. හරි? හරි. ඒත් ඔයා හොම කොට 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 ලියන්න කවි දවසක ඔයාට ලියවෙයි ලස්සන කවි. සාලිය පෙක කුත් තියෙනව නම් මම පෙන්නන්න. සාලිය පෙක ගොඩක් ඒවා තියෙනවා. මට කම්පියුටර් එකේ තියෙද කියලා මතක නැහැ ෂෙයා කරන්න. මම හම්බුනොත් කියන්න. එතකොට ඒ වගේ තැනකට ඔයාගේ මේ ඔය කාව්‍ය රචනා නැත්තම් කවි ලියන එක හදාගන්න. මම ඔය කීපයක් විතරයි කිව්වේ වගේ ලස්සන ගොඩක් සර් ආ සර් කියන කවියක් හදුවල ආයි කතා ඔක කියන්නේ සර් අර මේ අර හතරවෙනි කවියක් නේ ඔක කියන්න සර් අර අච්චුපතේ දැන් ලිඛිත අභ්‍යාස වල අපි දෙවෙනි කොටස කවි අර අන්තිම පද දෙක හදුවේ ආ ඒකේ සර් හතරවෙනි එකේ කියන බලන්දව දැන් ඒකේ මොකක් කවුරු ගැනද කියවෙන්නේ කොයි එකේද හතරවෙනි එක අතර වෙනි එක කියන පොළඳ වදන් මලකිය මුදු ගුණෙන් ආ මේකද ලිඛිත අභ්‍යාස වල සර් දෙවෙනි ප්‍රශ්නේ ඔය පුතේ ඔව් සර් ඒකේ හතරවෙනි කවිය කියන බලنده වදන් මල කියමුදු ගුණෙන් කවුරු ගැන කියලා හිතන්නේ පොඩි ළමෙක් ගැන ආව් චූටි මල්ලි චූටි නං ඒ දෙන්න එක්කෙනෙක් හරි සර් thank you හරි හරි ඔකම ලියලා ඉවරයි නේද
එවරයි නේ හරි දැන් මට වැදගත් වෙන්නේ ඔයා දැන් මේ අද ගොඩක් අඩු අපරාධ ඒවා මෙහෙම ලියලා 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 ලස්සන කවි ලියන තැනකට ඔයාව ඩෙවලොප් කරගන්න ඕන ඒවට පේනවනේ අර පරිසරයේ තියෙන සුන්දර දේවල් පාවිච්චි කරලා හරි අපුරට කවි ලියලා තියෙන හැටි නේ ඒ තැනට හදාගන්න ඕන හරි දැන් අර සර් ගැන කවියක් හදුවා කියලා කිව්වේ मग सल मगन हमी पहा लसन कविया मुन මම දැන් ඔයාට ෂෙයාර් කරන්නම් අත හරි දැන් අක්ෂරමාලා හැම මතකද මතකයි සර් මතකයි සර් ඔය තියෙන අකුරු ටික සර ටික මතකයි නේද ඔව් සර් ඔව් සර් ඔන්න දැන් ඔය මතක් කරගන්න විභාගෙට එයි ඈ සර 18යි සර් බේබේ ව්‍යංජන 42යි සර් ව්‍යංජන කීයද 42යි මන කවියද? සර් කවියක් නෑ නේ. ආ මගේ කවියද? ඔව් සර්. නා පෙන්නන්න පෙන්නන්න. ආ හස්සසර මතකයි නේද? මතකද මේ අපි කතා කරා? හතේදී හතේදී ඈ. ඒ අපිට මේක නෑ නේ. නෑ දුන්නත්. සර් මං හත වසරදී අයිලින් කොලේජේ ඉඳලා. ආ ඒක හරි. මං හත වසරේ දැන් පන්තියට ජොයින් වුණේ. अक्षर क्या गजट तब मे वकरा मत का बला पुलवाला विना मंदेना अभी पश हेट विभाग तीन आई ना सर आई कर සර් අපිට ලබන සතියේ හරි අහ හෙට තියෙන සර් සිංහල හරි හොඳට ලියන්න ඕනේ පාඩණික බලා ගන්න ඕනේ ඈ පේපර් එකක් කරමුකෝ සර් ඒ හෙට තියෙන එකට කොහොමද කරන්නේ සර් අපි හ්ම් 21 තියෙන නේද ඔව් සර් 21කට කලින් අපි එකක් කරමු සර් අපිට තියෙන මේ මාසේ පාඩකට එක්කම ගන්න पेपर एक टाइम एग्जाम अभी लखन दिन उत्साह प्रगति वार्ता पता दिन पैक दिन प्रगति वार्ता डिजिटल बलम हाँ पलवी ने गाने के नाटक त्याग को दिम उधर त्याग पलवी ने डिग्री तो दे
या कराद ना सर ताली इवराज ओ सॉरी हरि सर हरि कुमार द हरि नन सर नन सर कन करमो मैं मारी इन लोगों को पते देने करना हरि सर हरि मट क्या ना अंक एक अब कुलबडुवा अगल अब ආසන්න දැක්වෙන ප්‍රශ්න වලට පිළිතුරු පිළිතුරු තෝරන්න. සර් දැන් ඔකේ ප්‍රශ්න ලියන්න ඕන නැත්නම් අංකය දාලා උත්තර ලියන්නද? අංක දාලා ලියන්න. සර් මේක ලියන්නේ පොත් දෙකේ මොකේද එතකොට? එදිනේ දා අභ්‍යාසය. අතව අපි අර නෑ සර් සර් හතවසරට කරන්න එකක් තියාගත්තා නේද? සර් අපිට එහෙම කිව්වනේ මම ආපු දව ඉඳන් සර් පොතේ මොනවද කරන්නේ නැත්නම් මොකේ හරි කරන්න තමයි ප්‍රශ්න නැහැ දැනට. එහෙනම් සර් හතවසරේදී ඉඳන් අභ්‍යාස කොටස කරන්න ඕනේ. ඒක කරන්න ඒක. ඒක කරනවා නම් හැබැයි ප්‍රශ්න ලියන්න ඕනේ. හරි සර්. अभ्यास संपूर्ण मीडियम මොකක්ද ප්‍රයිවට් ස්කූල් එක? දානන් ගමාස ඉස්සලම කිව්වේ.
සර්ට ඕම මතක තියෙනවද නේද මොකද්ද ප්‍රයිවට් ස්කූල් එක චන්දානන්ද ආ ඔයා මේ චන්දානන්දේ ද යන්නේ අහෝ ඇයි සර් මේ ඉස්සලා කිව්වේ මගේ අක්කගේ පුතත් යන්නේ චන්දානන්දේ ආ නුවර දිනේ නුවර චන්දානන්ද ඔව් දන්නවද මොකද්ද නම සර් ලහන් කීවේ පන්තියෙන් ලහන් වේනි මේ පාරේ 11 මේ අප්පා එයා ඩාන්සින් කරනවා මාලිගාවේ නටන්නේ යනවා ගම්පොළ දින් නුවරද ගම්පොළ නෙමෙයි නුවර තියෙන්නේ ගන්දානන්ද ඉරි පන්සලක නේ තියෙන පුතේ අවුස අස්කිරි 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 සෑයින නුවරද මාගේ දේ ලංකාව හැමතැනම ඉන්නවා හයි සෙකල්ලි ද බාල දක්ෂ කරලා දිනනද ඔව් යයි නෑ නිකන්ස යන්න හැව්වේ බෙන් පවර් මගේ මේ යාළුවෙ බෙන් පවර් කියන්නේ මගේ හොඳ යාළුවෙක් නේ පුතේ කවුද බෙන් පවර් කියන්නේ බාල දක්ෂේ නිකන් දන්නේ බාල දක්ෂ ව්‍යාපාරේ නිර්මාත ආ දැක්කන මගේ पटल ඔයාලා දැන් මේ පෞද්ගලිකව මිත්‍රකම් හදාගෙන තියෙනවද මේ මේ ක්ලාස් එකේ ඉන්න යාළුවොත් එක්ක? ඔව් සර්. ඔව් සර්. දැන් කට්ටිය අඳුරනවා නේ? ඔව් සර්. ගෲප් එකේ නම්බර් අරගෙන කට්ටිය කලින් ඉඳන් අඳුරන කෙනෙක් ඉන්නවා සර්. ඔව් සර් මගේ ඉන්න හැබැයි එක යාළුවෙක් විතරයි ඇවිල්ලා ඉන්නේ දැන් පන්තියේ. ඔව් මේ සර් ඔව් සර් ඉහන්නේ කොහමද යාළුවෝ කරගෙන තියන්නේ? ඉහන්නේ හැම බලෙන් මැසේජ් දානවා සර්. ඒකයි. කවුද? मित्र कंप्यूटर හරි කමක් නැහැ. ඔය කොයික තිබුණත් කමක් නැහැ. අනිවාර්යයෙන්ම ක්ලාස් එක කරන වෙලාවට එහෙම මට දැමම දෙයක් ඔත් එහෙම. දෙලින්ම මම නම කියලාම බයි නෑ. ආ සර්. සර් ගණේෂත් නම් මැසේජ් දාලා කෝල් කරලා තමයි යාළුකම හදාගත්තේ. නෝට් ඉල්ලලා. මේ මගේ බාන දැන් මේ අයිලෑන්ඩින් කොලෙජ් එකේ ඉඳන් සතර දිබ්බා යාළුවෝත් ඉන්නවනේ. කියලා ආවද? ඔව් සර් නෝටි ඉල්ලගන්න සිද්දන්නාම යාළුවා එකද වෙනවා ඔව් සර් සෙනුරිත් දන්නවා හරි දැන් එතකොට දැන් ඔක ලියලා ඉවරද ඔව් සර් බලමුද ඔව් සර් ඔයාලගේ ඉස්කෝල වල යාළුවෝ එහෙම නැද්ද දැන් අපේ අයිලෑන්ඩ් කොලෙජ් එකත් එක්ක සම්බන්ධ වෙන්නේ එහෙම නැද්ද කවුරු ඉන්නවා සර් ඒගොල්ලන්ටත් ක්ලාස් වැඩිවිලා අපිට බයිනවා ඒ කියන්නේ ඒගොල්ලන් ක්ලාස් වැඩිලු මේ යන්න කැමති නැහැලු අපිට බයින ඉන්නවා සර් නේද දැන් හරි දැන් ඔයාලා මේ සිංහල පන්තියේ දෙන අකමැත්තෙන්ද අනේ නෑ සර් ඒ කියන්නේ ඉතින් එයාලා අකමැත්තෙන් යන පන්තිය වලට යන්න නැතුව ඉතින් කැමැත්තෙන් යන්න පුළුවන් පන්තියක් වගන්න කිව්වා නම් ඒවර දැන් ඔයාලා දෙමව්පියෝ තල්ලු කරනවා දද ක්ලාස් එක තියෙනවා සිංහල ක්ලාස් එක තියෙනවා යන්න යන්න කියලා කියන්නේ නෑනේ
සර් මලෝ තුන් දෙනෙම නෑ නෑ නගේ එක යාළුවගේ ඔක්කොම යාළුවෝ ඔය කම්මැලි කමෙන් යන්න එපා ජොලියේ තියෙන පන්ති තියෙනවා ඉගෙන ගන්න මේ ජොලි සර් කෙනෙක් ඉන්නා එන්න කියලා කියන්නේ සර් හොඳට උගන්වනවත් එක හැබැයි ඉතින් කියන්නේ උගන්වන වෙලාවට ඔක්කොම ඉතින් ඉදි තමයි ඔක්කොම එහෙම කර කර ඉන්නේ මේ ඇවිල්ලා පොඩ්ඩක් නිදා ගන්න කියලා කියන්නේ ආයෝ කම්මැලි කමෙන් දෙමව්පියෝ මෙහෙම තල්ලු කරගෙන පන්ති වල ඉන්න ඕනේ ඈ එහෙම කියලා එක්කෙනෙක් එක්කරා සර් ආ එයා එක දවසයි දාවේ නෑ සර් දැන් ඇවිල්ලා හැමදාම එනවා ආ අද මේ අමතර ක්ලාස් එකක් ඉඳලා ඉන්නේ නේ හරි සිතරස් සංග්‍රහ හොඩේ අතුලත් අක්ෂර ගණන කීයද 30 කීයද 30 30 30 එතකොට ව්‍යංජන අක්ෂර හඳුන්වන්න තවත් නමක් වන්නේ සර අක්ෂර හරි අනුනාසික අක්ෂර හඳුන්වන්න වෙනත් නමක් නේ යන්නේ ගාත්‍ර අක්ෂර සංඥක අක්ෂර මොනවද සංඥක අක්ෂර මේක හදා ගන්න ඕනේ ඊළඟට සිංහල ඔඩිය ඇතුළත් ස්වරාක්ෂර ගණන 18යි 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 ඕෂ්මාක්ෂරයක් වන්නේ ෂ ෂ ෂ නැමේ ෂ ස නැමේ ද ඕෂ්මාක්ෂර නැහැ නනනාක්ෂර බද්ද නයන්නට නයන්නේ පටන් ගන්න වචන තියෙන එකයි ඒ ණය ණයට ඉල්ලාම නාපනවන්න ඊළඟට පදයක අවසානයේ නකාරයේ දෙනවා නම් ඒ හල් වී නොයේදී පදයේ අවසානයේ අකුරක් අල් වෙලා යදෙනවා නම් නයන්නක් ඒක දන්තජ අල් නයන්න වෙනවා කොහොම මතකද කතා කර අපි නාම පදවල විශේෂණ පදවල රකාරයට පස්සේ දෙන්නේ මුරුදුජ නකාරයයි නයන් අධිකරණ අසාධාරණ උපකරණ පුරාණ හල් රයන්නට පස්සේ දෙන්නේ මුරුදුජ නකාරයයි කර්ණ අසම්පූර්ණ වර්ණ සංකීර්ණ මම මතක් කරන්නේ රකාරංශ සහිත අක්ෂරයකට පස්සේ දෙන්නේ මුරුදුජ නකාරයයි ආමන්ත්‍රණ ප්‍රණාම ශ්‍රේණි ඉරුකාරයට පසුවේ දෙන්නේ ගැටේ සහිත ඇලපිල්ලට පසුවේ දෙන්නේ මුරුදජ නකාරයයි හරි ඊළඟට ලල අක්ෂර භාවිතය මුරුදජ ලයන්නයි දන්තජ ලයන්නයි ඔය තියෙන මුරුදජ ලයන්න ලයන්ෙන් ආරම්භ වන පද ඒවා අර්ථ අනුව ප්‍රභේද කීපයකට වෙන් කළ හැකිය හදවත සිත පපුව ලබැඳි ළමද ලය ලැම ලෙන්ගත් මා හදවත සහ සිත පපුව කියන ඒවා ගැන ලියවෙද්දී මුරුදුජ ලයන්න ලියන්න කියලා තමයි ඔය කියන්නේ බාල නොමේරු ලදරිය ලදරිය ලපලු ලහිරු ලාභ බාල සහ නොමේලු කියන අදහසින් වචනයක් කියනකොට මුරුදුජ ලයන් සෝරි ලයන්ක් ආවොත් ඒක ලියන්න ඕනේ මුරුදුජ ලයන්න කියලා තමයි ඔය කියන්නේ ඊට පස්සේ තියෙනවා සමීප ආසන්න නොදුරු ළඟ සමීප වගේ වචනයක් වැදදිලා යන්නක් ආවොත් ඒක මුරුදජ වෙනවා ඊළඟ ලං ළඟ ළඟින් ඒකයි ඒ කියන්නේ ඊළඟට පිළියන්නේ ආරම්භ වන පද මුරුදජයි පිළිගන්නවා පිළිතුරු පිළිබඳ පිළිවෙල පිළිසිඳ ගන්නවා පිළි පිළියම් කරනවා පිළිවෙල ඒ වගේ වැඩි මුරුදජ ලයන්න ලයන්න කියලා තමයි කියන්නේ පොළයන්ෙන් මුරුදුජ ලකාරයේ සහිත වේදි අඹම් පොළ වෙළඳ පොළ ගම් පොළ වැඩ පොළ දුම්රිය පොළ ගුවන් තොටු පොළ මේ ඒ වගේ දේ දෙන්නේ මොකද්ද මුරුදුජ ලකාරය දෙමළ පස්සේ නා පදවල හමු වන මුරුදුජ ලකාරය ඒ ආකාරයෙන්ම නිරූපණය කිරීම හෝ ඒ වෙනුවට දන්ත ජ ලකාරය රීම හෝ සිදු කළ හැකියි කලපුව කලප්පු මාලිගාව හේනස සේව කට්ටුනාද
සර් ඉන්නවා කරන්ට් එක ගිහිල්ලා දන්නේ නැහැ අයියෝ ඔන්න සර් ආවා ඔයාව තමයි යහනි පොඩක්ින්ද කවිය හොයා ගන්න ඇහෙනවා මට ඇහෙනවා මං අහගෙන මතකයි නේද පාඩම මතකයිද ඔව් සර් ඔව් සර් දැන් මතකද ඔකේවා ඔව් සර් හොඳට මතකයි සර් කවුද ඔක ලියන්නේ කරුණාරත්න අමරසිංහ කවුද ලියන්නේ ඔක आराधना अभिषेकर गुड මතකද මේවා ලියපු අය ලංකා ලංකා පෙම්බර ලංකා පිනවම ඔබ ලංකා හොබවම ඔබ ලංකා දිවිදි සුරකිමේ ඔබ ලංකා ඔන්න දැන් දැක්කොත් ආවොත් විභාගෙට ලියන්න ඕනේ අරිසෙන් අවබෝධ කියලා රත්නදීප ජන්මභූමි ලංකාදීප විජේභූමි මේ අපේ උදාරව මාතෘභූමියයි මාගමසේකර සසර වසනතුරු නිවන් දකිනතුරු යලි උපදින්නට ඩෝල්ටස් ඇල්විස් හරි එතකොට එන්නේවා මතක තියාගෙන ඉන්න ඕනේ හරි right anesa sir ge kaviya pennannako ena penna ilangata මතකද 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 මේක හායි තොර රබින්දනාත් ආගුර් මේ වයිසෙම් මතක තියාගන්න ඕන කාල වර්ෂ මම නිකන් මතක් කරගෙන යන්නේ
निर्दासर्च नूतन इंडियन साहित्य कलाक्षेत्र पुरोगामिया संकेते वशेन तुकड़े या दिनागत सम्मान या विशेष कृति मुकद्द मुकद्द कृति मानसी कृति गीतांजलि ఏతేనే మతకై నేను మమ్మీ ఓ කියලා දුන්නා මට స్క్రీన్ එකේ පේන්නේ හරි ගොඩාක් තියෙන කණි ගෝවි වීඩියෝ වෙනවා සිංහ බාවි ඔව් සර් ඔව් සර් මටත් තියෙනවා මොකද්ද පේන සිංහ බාවි කියලා එකක් තියෙනවා දැන් පේන්නේ මොකද්ද තම දැන් පේනවා දැන් පේනවා සර් උපත 1800 मानसी ठाकुर के साहित्य सेवावन तारको जीवित विशेष अवस्था तो कोटा पीव इतना रात पड़ा है इलाक टा हम अपार्टमेंट में विदिर बालागंज टोई गोवी गोवी बिरिया के नुवा ना ये वाय तो कोटा आप मतक कर लो नैन तो कटापी चिचन चुलांगे यमु की रिन्या मी मत का नहीं था चिचन चुलांगे यमु की रिन्या नहीं है मत का नहीं था मत का था सर एक हाय वासर थी हाय वासर हाँ सर सर एक हाय एक हाय විදියේ නෑනේ සර්. අලෙව්වා දුර. හයි. හයි. කතා බාර සංගමයක්. හත වසරේ. හත වසරේ. හත වසරේ. ඒක මතකනේ අපි මේවා ලස්සනට කතා කරානේ. ඒකෙදිත් අපි අක්ෂර විඤ්ඤාසය ගැනත් කතා කරා. කවි වලින් කතා කරා. මතක නේද? ඔව් සර්. අර ඩොකියුමන්ට් එක පේනවද? නෑ සර් අර ගොඩක් තියෙන එකක් පේන්නේ නෑ සර් තාම ඒක මතකනේ අපි මේ ලාකාරය ගැනම කතා කරා මතකයි සර් හරි වයි හොඳටම කතා කරලා තියෙනවා අපි ඈ හත් 8 වසරේදී ආවේ හරි හරි මම මේ ආපු කට්ටියට පොඩක් මතක් කරන්නේ ඒගොල්ලන්ට රයිට් आंबुलेंस ලසාලියන කවි කොහොමද කියලා බලන්න මාර්තුකාව අහිමි සුවඳ අහිමි සුවඳ ඈ අහිමි සුවඳ
හොඳ කවියක් වෙයි වගේ. අයිමි සුන්දරී. හොඳ කවියක් වෙයි වගේ. සිරිපා පතුලේ කිමිදෙන උවසියන්ගේ කඳුළු වලට සේදී ගියාද සමන් දේව කරුණාබල. විරසේවයේ පූදුන වියලුණු හද මඩලට දේවේලිය මදි වුණාද මං මුලාවේ දමා යන්න. සීත ගඟුලේ සීතලේ පැල දිගින් පැල දොරට දෙවියන් වැඩියද අම්මගේ උණු හුමස් සොයා. ඉගිලි යන සමනලුන්ට පාර පෙන්නලා කන්දට නොකී දිනක් තියනවාද අම්මට දුක කියාය. අම්මා නැති මහගිරි දඹ නගිනවා තව ජීවිතේ තුන්සරණේ නොකීවාට අම්මයවිත් බලන්නේ. ඇහැල කනුවේ හයියෙන් නම් හිස තියන්න එපා කියන්න. මලගේ මැජික් දැන් මේ කවිය තේරුණාද? තේරුණා නේද? නෑ සර්. මොන භාෂාවෙන්ද කියලා තියෙන්නේ? සිංහලෙන්. එතකොට මේක ඉතින් තේරුම් ගන්න වෙන්නේ තර වගේ තමයි. සිරිපා පතුලේ කිමෙදෙන උවසියන්ගේ කඳුළු වලට සේදී ගියාද සමන් දේව කරුණම්. උවසිය කියන්නේ සිරිපාව නගින කට්ටිය. උවසිය කියලා කියන්නේ මේ ඒ සිරිපා වන්දනාව යන කට්ටිය. එයාගේ කඳුළු වලට සේදී ගියාද හේදිලා ගියාද සමන් දේව කරුණාබල සමන් දෙවියන්ගේ කරුණාව හේදිලා ගියාද. දැන් සමන් දෙවියන්ට කරුණාවක් නැද්ද? ඉරසේවේ පූදින වේලුණු හද මඩලට දේවියලිය මදි වුණාද මම්මුලාවේ දමා යන්න. එතකොට සිරිපාද කන්ද පාමුල ඉන්න අයට ඉරසේවේ පේන. එතකොට වේලුණු හද මඩලට හදවතේ තිබිච්ච වේදනාවට සමන් දෙවියන්ගේ එළිය මදි වුණාද මම්මුලාවේ දමා යන්න. මෙහෙම දාලා යන්න. ගෙදර තිබිච්ච එළිය මදි වුණාද කියලා අහන්නේ කාගෙන්ද? අම්මගෙන්. සීත ගඟුලේ සීතලේ පැල දිගින් පැල දොරට දෙවියන් වැඩියද අම්මගේ උණුම සොයා. ඒක ටිකක් මම පැහැදිලි නොකර ඉන්නම්. ඒක ටිකක් සංකීර්ණ නිසා. ඉගිලේ යන අම්ම යන්න ගිහිල්ලා මෙයාව දාලා. හරි. මෙයාව දාලා අම්ම යන්න ගිහින් අම්ම ගිහිල්ලා. ඉගිලේ යන සමනලුන්. සිරිපාද ඉගිලේ යන සමනලුන්. පාර පෙන්නලා කන්දට. පුංචි පුතා කියන්නේ. එයා පාර පෙන්නන හැමදාම සමනලුන්. නොකී දිනක් තියෙනවද අම්මට දුක කියාය. සමනලුන්ට කියනවා යන එන සමනලුන්ට. අම්මට කියන්නේ මම බලාගෙන ඉන්නවා අම්ම එනකන්. අම්මා නැති මහගිරි දඹ. මහගිරි දඹ කියන්නේ කන්දේ ලොකුම තැන. තනිව නගිනවා තව ජීවිතේ. තාම මහගිරි දඹ පටන් ගත්ත තැනම. තුන්සරණේ නොකීවාට අම්මයවිත් බලන්නේ. අම්මා ඇවිල්ලා මට තුන්සරණ කියන්න ඕනේ ඇයි පුළුවන් නම් මම මහගිරි දඹ නගිනවා තනියම අම්මා බලන්නේ. ඇහැල කණුවේ හයියෙන් නම් හිස තියන්න එපා කියන්නේ. ඒත් හයියෙන් නම් ඇහැල කණුවේ මේ තියෙන දුකට ඔළුව ගහ ගන්න හදනකොට මට ඔළුව ගහ ගන්න එපා කියලා කියන්නේ. කියලා අම්මට කියන්න. ඉතින් ආ ලස්සනයි සර්. ඔව්. එතකොට ඒ වගේ වාඩත් ලියන්න විවිධ හැඟීම් ලියන්න අවස්ථාව හදාගන්න පාඩ පුළුවන් වෙයි. හරි. ඇත්තටම සර් ලිව්වේ. ඔව්. හයි. තව ගොඩේ දිනවා. ඉතින් අපි පස්සේ ආය ඊළඟ ක්ලාස් වලදී දවසට එක ගානේ හරි කියලා බලමු. ඉතින් මේක මේ මම ඉස්කෝලේ වැඩ කරනකොට එක 13 අක්ක කෙනෙක් ඉන්නා 8 වසරේ නංගි කෙනෙක් ඉන්නවා. නංගිගෙන් ඇහුවම කියනවා මට අක්ක කෙනෙක් ඉන්නවා කියලා. අක්කගෙන් ඇහුවම කියනවා මට නංගි කෙනෙක් නැහැ කියලා. දැන් මට හරි ප්‍රශ්නයක් මොකද්ද මේ වෙන්නේ කියලා. වෙලා තියෙන්නේ මේ එයාලා ඒ කලින් එක්කෙනාගේ අම්මා දාලා ගිහිල්ලා එයා දෙවෙනි විවාහයක් කරගෙන ඒ දෙවෙනි විවාහයේ ළමයා තමයි 8 වසරේ. ඒතොර 13 වසරේ එක්කෙනා කැමති නැහැ කියන්නේ අරයා නංගි කියලා. මෙයා කැමති අරයා අක්කා කියලා කියන්නේ. ඊට පස්සේ මේ අක්කගේ ඇහුවම මොකක්ද උනේ කියලා. එයාගේ අම්මා දාලා ගිහිල්ලා. එතකොට එයාට තනියම ජීවිතේ ගෙවාගෙන ආපු කතාව ඇහුවම තමයි මම මේක ලිව්වේ. ඒතොර මගේ කතාවක් නෙවෙයි. එයාට තමන්ගේ අම්මා ගැන දැනෙන හැඟීම් තමයි මම ওই කවියට නැගුවේ. ඉතින් ඒක මට හම්බ වෙච්ච ටිකක් අනුවේදනීය කතාවක්. ඒ කතාව සම්පූර්ණයෙන් කියන්නේ නැහැ. ඉතින් ඒකේ හැඟීම් තමයි ඔය මම කවියට නගලා දෙන්නේ. හරි. එහෙනම් ඉතින් හෙට විභාගේ තියෙන කට්ටිය හොඳට පොත් බලාගෙන කියලා ලියන්න. ලකුණු 90න් පල්ලෙහා නම් අරන් එන්න එපා. 95ක්වත් තියෙන්න ඕනේ. 90න් පල්ලෙහා තියෙන්න බෑ. 90න් වැඩි වුණාට කමක් නැහැ.
अनिवार्य मम सैन उत्साह कर हुंदट केला दुन्ना अपि देबास करा डबिन करा मैं हम पाठमक करन पुलुवन उपरिवेन करा हरि सा लकुण हुंदट तियेन्नोने ए वगे मे अवुरुद्देत हुंदट अपि ए टिक करगन्ना एरंग इतिन ओन्न ईये मगारिच पंतिय केला मगारुना केला मंग अदत ओन्न दम्मा ओद ओया इतिन संबंधन आटात पाडुवक नोवेन संबंध नोविच आटात पाडुवक नोवेन तमा मम मे बैलेंस करला मेक करे दिपत्तम साधारण वेन्न बैने මේ වෙලාවට එන්න බැරි වෙච්ච අයට ආපු අයට දෙගොල්ලන්ටම සාධාරණයක් වෙන විදිහට නිකන් ලොකු දෙයක් නැහැත් වගේ ලොකු දෙයක් නොකලත් වගේ කලත් වගේ තමයි අද ක්ලාස් එක කරේ ආපු අයටත් පාඩුවක් නැවෙන්න ආපු නැති අයටත් පාඩුවක් නැවෙන්න හරියට නිකන් මිඩල් එකේ තියලා වැඩේ කරේ හරි ඉතින් එහෙනම් ලබන සතියේ හම්බ වෙමු එතෙක් ඔබට සුභම සුභ සතියක් බලන් ඉමු ඉතින් ආයෙත් හම්බ වෙන්න සතියක් නෑ දවස් 6යි දවස් 6කින් අපි යාලි හම්බ වෙනවා අයිබෝවන් आई बोवन सर।